ඔයාලට අද තමයි තුන්වෙනි දවස. ඉතින් අපි ඊයේ මල්ටි කලර් සාරි එකක් අරන් ආවා 4990කට ෆ්‍රී ඩෙලිවරිත් එක්ක. ඉතින් ඒකට ඕඩර්ස් හරියටම 62ක් විතරයි අපිට ගන්න පුළුවන් වුණේ. මොකද දවසක් ඇතුළත අපිට හදා ගන්න පුළුවන් ඉන්නේ ඒ ප්‍රමාණය විතරක් හින්දා ඒක අපි අඟහරුවාදා හෝ බදාදා ඩෙලිවරි එකට දානවා. ඉතින් අද මම අරගෙන ආවා 2025 අවුරුද්දේ අපේ ෆැක්ටරි එකෙන් අයින් කරන ෆැක්ටරි අවුට්ලට් ඔක්කොම අවසාන තොගය. ඒ කියන්නේ ආයෙ අපි ළඟ නැහැ. මේ තමයි අවසාන තොගය. හෙට ඉඳලා අපෙන් ඩිස්කවුන්ට් යන්නේ නැහැ. සමහර විට අපි printed ඒවාට ඩිස්කවුන්ට් අරගෙන ඒ ක්ලාසික් එකේ පේජ් එක හරහා. නමුත් අද මම අරන් ආවේ අපේ ෆැක්ටරි එකේම තියෙන අවසාන ෆැක්ටරි අවුට්ලට් එක. මොකද මෙහෙට අර ඇවිල්ලා කට්ටිය අරගෙන යනවා. අපි පළවෙනි සේල් එකේදී සේල් කරා ඉතිරි ඔක්කොම ඒ ඔක්කොම ගියපු හින්දා අද ඔන්න සාරි 30කට ආසන්න ප්‍රමාණයක් මෙතන තියෙනවා. ඔයාලට පුළුවන් ඒකෙන් ඔඩර්ස් දාන්න. හැබැයි මේ සාරි එක නම් අද දාන ඕඩර් එක අදම අපෙන් යනවා. නමුත් අද ඉරිදා හින්දා හෙට තමයි මෙහෙන් ඩෙලිවර් වෙන්නේ. ඉතින් මේක එක එක ප්‍රයිස් එක තියෙනවා 3990ට තියෙනවා, 4490ට තියෙනවා, 4990ට තියෙනවා. මං ඉතින් ඔයාලට මේ වගේ ප්‍රයිසස් පෙන්නන්නම් ඩිසයින් ටිකත් එක්කම. ඉතින් මං විශේෂයෙන්ම කියන්න ඕනේ මේවා ඉන්දියන් බතික් නෙමෙයි. අපේ ෆැක්ටරි එකේ ෆැක්ටරි අවුට්ලට්. එතකොට ඔයාලා හිතන්න ඕනේ අපි මේක 7000කට විකුණන සාරි එක 4000 ගානට දෙන්නේ. අපේ කලර් කොම්බිනේෂන් එක අපිට ඕන විදිහට හැදිච්ච ඒවා. එතකොට වෙදර් එකට ඒ එක එක දේවල් වලට කලර්ස් මික්සින් වෙච්ච ඒවා. එහෙම අපිට අර ඔරිජිනල් ෆොටෝ එක පෙන්නලා විකුණන්න බැරි ඒවා තමයි මෙතන තියෙන්නේ. මොකද අපි අපේ කස්ටමර්ස් ඉල්ලන්නේ ඔරිජිනල් ෆොටෝ එක වගේම හින්දා. නමුත් ඒක අපි තනි තනි කස්ටමර්ස්ලාට දෙද්දි මොකද අපි සාරි එක පෙන්නලා දෙන්නේ. එතකොට ඔයාලට ඒක හොඳට බලලා ඔඩර් එක දාන්න පුළුවන්. ගිය සැරේ ගියපු අයගෙන් නම් ඔක්කොගෙම හොඳම කමෙන්ට් හම්බුණා. නමුත් එක කස්ටමර් කෙනෙක් හිටියා ෆොටෝ එකේ මම පැහැදිලිව කියනවා ෆැක්ටරි අවුට්ලට් සහ ඒ ඩිසයින් එක දිග ඇරලා හොඳටම සාරි එක පෙන්නද්දිත් එයා වෙන පේජ් එකක ඒක වෙන ඩිස්කවුන්ට් සාරි එකක් දැකලා ඒක ගන්න ඕනි කමට අපිට ඒක රිටර්න් කරලා තිබුණා. ඒක ප්‍රශ්නයක් නෑ. එහෙම දෙන්නෙක් තුන් දෙනෙක් ඉන්න පුළුවන්. නමුත් අපි ඒක මම ඒක කිව්වා ඔන්න වීඩියෝ එක කරන්න කලින්ම. ඉතින් මම පෙන්නනවා ඔයාලට දැන් මොනවද අපේ තියෙන ඩිසයින්ස් ටික කියලා. ඉතින් මල්ටි කලර් සාරි එකක් තියෙනවා 4990ක් තමයි ඒක වෙන්නේ. ඒකටත් ෆ්‍රී ඩෙලිවරි එකතු වෙනවා. ඒකෙන් සාරිස් හතරක් ගන්න පුළුවන්. ජැකට් එක එන්නේ මෙන්න මෙහෙම. මේකෙන් ජැකට් එක මේ විදිහට එන සාරිස් දෙකයි තියෙන්නේ. අනිත් එකට එන්නේ මෙන්න මේ පාටෙන් තද රෝස පාටෙන් ජැකට් එක. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ සාරි එක අපේ ඔරිජිනල් පේජ් එකේ සේල් වෙන්නේ 6990කට. ඉතින් මේවා ෆැක්ටරි අවුට්ලට් හින්දායි මේ ප්‍රයිස් එකට ගෙනලා තියෙන්නේ. මේක තමයි හෙඩ් පීස් එක එන්නේ. මේ එන්නේ නෙරිය. නෙරියට මෙහෙම වේරියස් කලර්ස් වලින් ඩොට් එක යනවා. මම ඉක්මනට ඉක්මනට පෙන්නන්නම් මොකද සාරිස් වැඩි හින්දා. නෙරිය එහෙම එද්දී කැන්ඩි අඳින කෙනෙක් සහ සාරි අඳින කෙනාට පපුව ළඟට මේ ඩිසයින් එක එනවා. පොට අවසානටත් මෙන්න මෙහෙම අපි ඩිසයින් එක දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඕන පැත්තකට මේක අඳින්න පුළුවන්. ඒකෙන් සාරිස් හතරක් තියෙනවා ඕන ගන්න. මේ තියෙන්නේ සාරිස් හතර. මේ තියෙන්නේ. ඒකෙන් වාසනාවන්ත හතර දෙනෙක්ට ඕන නම් ඒ සාරි එක ගන්න පුළුවන්. අනිත් සාරි එක තමයි මේක. මේකෙන් නම් සාරිස් තුනක් තියෙනවා. මේ තමයි ජැකට් පීස් එක, යලෝ එකයි ග්‍රීන් එකයි බ්ලූ එකයි මික්ස් වෙලා තියෙන එක. ඒක සාරි එක අඳින කෙනෙක්ට නම් ගොඩක් ගැලපෙනවා. සාරි එකේ පොටට එන්නේ මෙන්න මේ ටික. මෙන්න මේ ටික ඔක්කොම පොටට එන්නේ. සහ යට ෆ්‍රිල් වලට යට ෆ්‍රිල් ටිකට මෙන්න මෙහෙම ඩිසයින් එකක් එනවා මල් පේළියක්. ඉතින් මම මේ සාරි එක යට තියෙන මල් ටික මේ පෙන්නන්නම්. මේ තියෙන මේක කලර් කොම්බිනේෂන් එකක් තමයි යන්නේ. ඒ කියන්නේ සාරිස් තුනක් ගන්න පුළුවන්. කැන්ඩි අඳින අයටත් මේක හෙඩ් පීස් එකට ගන්න පුළුවන්. මේ මල් තියෙන එක පොට උඩට ගන්න පුළුවන්. මෙන්න මෙහෙම. මෙන්න මෙහෙම. ලස්සනයි නේ? ඒකෙන් සාරිස් තුනක් ගන්න පුළුවන්. 4990කට ඔන්න ඩෙලිවරි ෆ්‍රී හම්බ වෙනවා. මේ තියෙන ඒකේ සාරිස් තුන. අපේ ඔරිජිනල් ටැග් එක දාලා තියෙන්නේ උනාට ෆැක්ටරි අවුට්ලට් උනාට. මෙන්න මේ සාරි එක හෑන්ඩ් පේන්ටිං සාරි එකක්. හෙඩ් පීස් එක එන්නේ මෙන්න මෙහෙම. කොටන් වොයිල් තමයි මැටීරියල් එක. හෙඩ් පීස් එක එන්නේ මෙන්න මෙහෙම. හෙඩ් පීස් එක එහෙම එද්දි පපුව ළඟට ඩිසයින් යන්නේ නැහැ, ප්ලේන් කලර් යන්නේ. ජැකට් එක මෙන්න මෙහෙම තමයි එන්නේ පින්ක් එකෙන්. මෙන්න මේක ගෙනාවේ දකුණට කොට දාන කෙනෙක්ට ගන්න. සාරි එකට නම් ඕන පැත්තක් ප්‍රශ්නයක් නෑ. නමුත් දකුණට කොට දාන කෙනෙක්ට නම් විතරයි මේක ගන්න පුළුවන් වෙන්නේ. දකුණට තමයි හදලා තියෙන්නේ. මේක සාරි එක අඳින කෙනෙක්ට නම් ඒක කිසිම ප්‍රශ්නයක් නෑ. මොන පැත්ත වුණත් මෙන්න මෙහෙම දාලා අඳින්න පුළුවන්. ඒක නම් වමට අඳින කෙනෙක්ට සාරි එක අඳින්න පුළුවන්. මොකද මේ පැත්තට සාරි එක එන්නේ මෙන්න මෙහෙම එන ඩිසයින් එක. ඒක මේ ඒකේ ජැකට් එකත් යන්නේ මේ තමයි ඒකේ ජැකට් එක. මෙන්න මේ සාරි එක මම එදත් පෙන්නුවා. ඒකෙන් තව තුනක් තිබුණා. හෙඩ් පීස් එකට එන්නේ මෙන්න මේක. මෙන්න මෙහෙම හෙඩ් පීස් එකට එන්නේ. නෙරියටත් ඩිසයින් එකක් මේ විදිහට වැටෙනවා. ඒ වගේම ජැකට් පීස් එකේ ඒකේ මෙන්න මෙහෙම පින්ක් කලර් එකෙන් ඩිසයින් එක යනවා. ඒකෙන් සාරි දෙකක් වගේ එකයි තියෙන්නේ. මේකත් මල්ටි කලර් සර්කල් එකේ සාරි එකක්. මේ තියෙන ඩිසයින් එක. කැන්ඩියෙන් දැම්මම මෙන්න මෙහෙම. පපුව ළඟට සාරි අඳින කෙනාට අඳින කෙනාට දෙන්නටම ගන්න පුළුවන් විදිහට අපි මෙතන ඩිසයින් දෙකම දාලා තියෙනවා. පොට අවසානට මේ ඩිසයින් එක එනවා. ජැකට් පීස් එක තමයි මේ ලාල් නිල් පාටින් තියෙන්නේ. එතකොට නෙරියට මේ විදිහට ඉර වැටෙනවා. හෙඩ් පීස් එක මෙන්න මෙහෙම එනවා. ඒකත් එන්නේ 4990යි ෆ්‍රී ඩෙලිවරි එක. මෙන්න මේ සාරි එක වෙන්නේ 3990යි ටයි ඩයි සාරි එකක්. ජැකට් එක මෙන්න මේකෙන් තියෙනවා. මේ තියෙන අර කොළ පාට ඉස්සෙල්ලා පෙන්නපු එකෙන් ඒකේ ජැකට් පීස් එක තමයි මේ තියෙන්නේ. සාරි එකයි පපුව ළඟ ඩිසයින් එක මෙන්න මෙහෙම එනවා. පපුව ළඟ ඩිසයින් එක හරිම ලස්සනට එනවා. ඒක කැන්ඩියෙන් අඳින කෙනෙක්ට නම් ලස්සනට අඳින්න පුළුවන් වෙනවා වම් අත පැත්තට මෙන්න මෙහෙම. 4990යි වෙන්නේ ෆ්‍රී ඩෙලිවරි එක. මේක නම් හරිම ලස්සන සාරි එකක්. මේකත් ලස්සන කැන්ඩියන් එකක්. හෙඩ් පීස් එකට මේක එන්නේ. පපුවට සහ පපුවට ඇඳන් මෙන්න මෙහෙම එන්නේ. සහ නෙරියටත් ඒක තමයි එන්නේ තනි මල. මෙහෙම තමයි නෙරියට එන්නේ. කැන්ඩියන් අඳින කෙනෙක්ට තමයි ජැකට් පීස් එක මේ තියෙන්නේ. මම ඉක්මනට පෙන්නන්නම්. මේක සාරි අඳින කෙනෙක්ට අඳින්න පුළුවන්. යට ෆ්‍රිල් වලට මෙන්න මෙහෙම තමයි එන්නේ. මෙන්න මෙහෙම. ජැකට් එක ලාල් නිල් පාටින් හම්බ වෙනවා. සාරි එක පුරාම ඔය විදිහට තමයි ඩිසයින් එක තියෙන්නේ. මේකත් කැන්ඩියන් අඳින්න පුළුවන්. මේ තමයි හෙඩ් පීස් එක තියෙන්නේ. නෙරිය තමයි මේ තියෙන්නේ. මේක සාරිය ඔසරිය දෙකටම අඳින්න පුළුවන්. ඇත්තටම අපේ පේජ් එකේ ෆේමස් මැච් සාරි එක තමයි මේ තියෙන්නේ. මේ නෙරිය. මේ තමයි හෙඩ් පීස් එක. සහ. මේ තමයි පපුව. පපුව යට වුණාම මේ ටික තමයි පපුවට පේන්නේ. පොට අවසානයේ මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. ඒකත් එන්නේ 4990ක් විතරයි. ඩෙලිවරි ෆ්‍රී හම්බ වෙනවා. මේකෙත් සාරි එක අඳින කෙනෙක්ට තමයි මේක දෙන්නේ මම. මේ යට තියෙන්නේ යට බෝඩර් එක සාරි එකේ. මේ තියෙන්නේ සාරි එකේ පොට මල්ටි කලර් ගිය ඩිසයින් එක. ඒකෙත් ජැකට් එක යලෝ කලර් එකෙන් තියෙන්නේ 4990යි ෆ්‍රී ඩෙලිවරි. මේක හරි වෙනස් කැන්ඩියන් එකක්. කැන්ඩියන් නම් මෙන්න මෙහෙම යට පතුලට තමයි මෙහෙම පේන්නේ ඩිසයින් එක. සහ පොට ළඟට ගියාම ඒක ඩිසයින් එක දෙපැත්තෙන් දාලා තියෙනවා. පොට ළඟට ගියාම මේ විදිහට ඩිසයින් එක දාලා තියෙනවා. ඉතින් ඒකත් හරි ලස්සන සාරි එකක්. ඒකේ ජැකට් එකත් ඒ කලර් එකෙම අරගෙන අපි අතට එහෙම පිටට එහෙම ඩිසයින් කරන්න ඕන විදිහට මෙන්න මේක දාලා තියෙනවා. ඒක ඕන තැනකට ඔයාලට ගන්න පුළුවන්. ඒකත් එන්නේ 4490ක්. ඒක වෙන්නේ ෆ්‍රී ඩෙලිවරි එක්ක. මෙන්න මේක ඒක නම් අපි අලුත් කැන්ඩියන් එක. මේක නම් අලුත්ම අලුත් කැන්ඩියන් එකක්. නමුත් ඒක අපිට අවශ්‍ය කලර් එක නැති හින්දා තමයි අපි ඒක සෝල්ඩ් අවුට් කරලා දාන්න හැදුවේ මේ දාලා ඩිස්කවුන්ට් දාලා. ඉතින් මේක තමයි පපුව ළඟට යන ඩිසයින් එක. සාරි කලින් කෙනෙක්ටත් මේ පැත්තෙන් ඩිසයින් කරලා තියෙනවා ඒක. පොට වටේටම සහ නෙරියට මේ වගේ ඩිසයින් එකක් දාලා තියෙනවා. හෙඩ් පීස් එක මේ විදිහට යනවා. ඉතින් මේකේ ජැකට් පීස් එක තමයි මේ තියෙන්නේ. ඒක කැන්ඩියන් එකට සාරි එකට දෙකටම අඳින්න පුළුවන් ජැකට් පීස් එක මේ විදිහට එන්නේ. තව මේක තමයි අනිත් සාරි එකේ ජැකට් පීස් එක. ඒකේ කැන්ඩියන් එක මේ විදිහට එනවා. නෙරිය මේ විදිහට ඩිසයින් වෙනවා. සහ ඒකෙත් පපුව ළඟට ඩිසයින් එක යනවා. සහ පොට අවසානට මේ විදිහට ඩිසයින් එක යනවා. පපුව ළඟ ඩිසයින් එක මෙන්න මෙහෙම යනවා. මේක ඇත්තටම අපේ ග්‍රීන් කලර් එකක් ඇවිල්ලා තියෙන හින්දා තමයි අපි ඒක ෆැක්ටරි අවුට්ලට් විදිහට අයින් කරේ. මේකත් අපේ හරිම ලස්සන කැන්ඩියන් එකක් ඔයාලා දැකලා ඇති. ඉතින් ඒක 6990කට යන්නේ. නමුත් අපි මේ ඔක්කොම 6990ට දෙන්න හිතුවේ ෆැක්ටරි අවුට්ලට් හින්දා. මේ තමයි හෙඩ් පීස් එක තියෙන්නේ. මේ තමයි ලස්සන ලස්සන නෙරිය. මල් වැටිලා තියෙන නෙරිය මේ විදිහට කැන්ඩියන් නැත්නම් සාරි එක නම් කොහොමවත් අඳින්න පුළුවන් මේකේ. පපුවට එන්නේ මෙන්න මේ කෑල්ල. හරි ලස්සනයි නේද? ජැකට් එක පින්ක් කලර් එකෙන් යන්නේ ජැකට් පීස් එක. මෙන්න මේකත් 4490කට තමයි අපි දෙන්නේ ෆ්‍රී ඩෙලිවරි එක. මේ තමයි කැන්ඩියන් එක. ඒක නම් ඔයාලා දැකලා තියෙන ඩිසයින් එකක් නේ. එනට ඒකේ කලර් එක ලස්සන හින්දා මම මේක පෙන්නන්නේ. ඒ විදිහට නෙරිය ඇවිල්ලා මේ විදිහට පපුව ඇවිල්ලා මේ විදිහට ඩිසයින් එක අවසානයේ තියෙනවා. ඒකේ ජැකට් එක වෙන්නේ කොළ පාට. මේ තමයි අනිත් එක අපේ ගින්දර් කලර්ස් වලින් තියෙන්නේ. මේක තමයි හෙඩ් පීස් එකට එන්නේ. මේ සාරි එකේ ඔරිජිනල් ෆොටෝ එකට ගොඩක් කැමති අය හිටියා. ඉතින් එයාලට පුළුවන් වුණා ඩිස්කවුන්ට් සාරි එක ගන්න. ඔරිජිනල් එක ගන්න බැරි නම් මෙන්න පපුව ළඟ මෙන්න පොට අවසානට ඩිසයින් එක යනවා. ඒකේ ජැකට් එක අපි වෙනම කලර් එකකින් දාලා තියෙන්නේ කළු පාට කලර් එකේ. ඒකේ ඔරිජිනල් ෆොටෝස් තියෙනවා. මේකත් ඉතින් හරි ලස්සන සාරි එකක් නේ. දන්නවනේ ඔයාලා. මල් පෙති බාගේ සාරි එක. ඒකේ ජැකට් පීස් එක පින්ක් එකෙන් යන්නේ. මේ තමයි සාරි එක ඇඳම පොටට එන කෑල්ල. එතකොට මෙන්න මේ මල් වෙලා කියලා තියෙන ඒක තමයි යට ෆ්‍රිල් වලට එන්නේ. මෙන්න මෙහෙම. පේනවනේ? කලර් කොම්බිනේෂන් එකක් යන්නේ පින්ක් එකයි බ්ලූ එකයි. එතකොට මේකත් අපේ ෆැක්ටරි අවුට්ලට් එකක්. මේක තමයි කැන්ඩියන් එකේ හෙඩ් පීස් එක. මේ තමයි කලර්ස් වලින් යන නෙරිය. ඔයාලා දකින්නේ මම වීඩියෝ එක කරලා දාලා දෙනවා මේ ගැන. මේ තියෙන නෙරිය, මේ තියෙන පපුව ළඟට යන එක. මේ තියෙන පොට අවසානයේ. මේක ජැකට් එක පින්ක් එකෙන් තමයි එන්නේ. ඒ ජැකට් එක මෙන්න මේකෙන් දෙන්නේ හිතුවා පින්ක් එකෙන් නැතුව. ඉතින් මේක කැන්ඩියන් එකක්. ඒ සාරි එක වෙන්නේ 3990ක් විතරයි. මේකත් වෙන්නේ 3990ක්. හැබැයි මේ දෙකට 3990ට දැම්මට ඩෙලිවරි එක ඇඩ් කරනවා. එතකොට 4340ක් වෙන්නේ. මේ බලන්න. මේක තමයි හෙඩ් පීස් එක. මේ තමයි පපුව ළඟ ඩිසයින් එක. ඒ වගේ කොතනකවත් මොකොත්ම නෑ. මේ ෂනම් මනම් මොකොත් නැහැ. මේ තියෙන හෙඩ් පීස් එක. මේ පපුව. මේ තමයි පොට අවසානයේ. ඒකේ ජැකට් පීස් එක මෙන්න මේ සී ග්‍රීන් එකෙන් හම්බ වෙනවා. තව සාරිස් දෙකයි. මේ තියෙන්නේ තවත් සාරි එකක්. ඒකේ මේ තමයි කැන්ඩියන් එක හැන්දම පපුව ළඟට එන ඩිසයින් එක. ඒකේ පොට අවසානයට එන්නේ මෙන්න මේ ඩිසයින් එක. හෙඩ් පීස් එකට එන්නේ මේ ඔක්කොම ඔරිජිනල් ෆොටෝස් තියෙනවා. මොකද මේ හැබැයි ඔයාලා ඔරිජිනල් ෆොටෝස් ඉල්ලන්න එපා. ඒක නම් හරිම අමාරු වැඩක්. ගොඩක් අය චැට් කරන හින්දා. මේ තමයි හෙඩ් පීස් එක. ඒකේ ජැකට් පීස් එක වයිට් එකෙන් තමයි දෙන්නේ. මේක තමයි අපේ ට්‍රැඩිෂනල් සාරි එක. ඒකත් අපි 3990කට තමයි දෙන්න හිතුවේ. ඩෙලිවරි එක ඇඩ් කරලා ඔන්න 3990 සාරිස් වල ඩෙලිවරි එක ඇඩ් වෙනවා. 4990 සාරි වල ඩෙලිවරි එක ඇඩ් වෙන්නේ නැහැ. මෙන්න ඒකේ හෙඩ් පීස් එක එන විදිහ කැන්ඩියන් එක තමයි. මේ තියෙන ලස්සන ජැකට් එකක් බතික් එකකින් රැක් ගිහිල්ලා. ඒක 3990කට තමයි මේ සාරි එක අපි දාන්නේ. පොට අවසානට මේ විදිහට ඩිසයින් එක එනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ඔක්කොම 077 694 24 70 කියන ෆෝන් නම්බර් එකට ස්ක්‍රීන්ෂොට් එකක් දීලා ඉක්මනටම ඔයාගේ කරගන්න. ඉතින් මම හිතනවා ඊයේ වගේම පැයක් දෙකක් යද්දි මේ ඔක්කොම ඉවරයි. මේ අපේ අවසාන ලොට් එක. හෙට ඉඳලා ඩිස්කවුන්ට් එකක් දාන එක ගැන අපි බලන්න ඕනේ කොහොමද ඒක දෙන්නේ කියලා. ඉතින් අපි ළඟ ෆැක්ටරි අවුට්ලට් ආයේ නෑ මේ ප්‍රයිස් එකට ගන්න. මේවා 6990ට සුපර් ක්වොලිටි එකකින් ගන්න පුළුවන් අපේ ඔරිජිනල් පේජ් එකකින් ගිහිල්ලා. ඉතින් එහෙනම් ඔයාලට සුබ දවසක්. මම ඉක්මනටම තව ඩිස්කවුන්ට් එකක් කොහොම හරි අරගෙන යනවා. නමුත් ෆැක්ටරි අවුට්ලට් නම් මෙච්චරමයි තියෙන්නේ..